ලක් දෙරණ පුවතකට එහා ගිය රටගෙන කැක්කුමක් දැන් මොනවද දැනගන්න දැන් මේ ගේමර් නියමිත මේ ප්‍රතිසස්තපනත මේ පිටිසක් කියලා මේක මේ ඉවත් කරලා තියෙන්නේ කියලා මේ මොකද්ද ඇත්තට මේක පාර්ලිමේන්තුවට ගේනවා සහ මේකේ අයිතිකර කොටස් තියෙනවා කියලා වෘත්ති සමිතිය සිවිල් සංගමන චෝදනා කරනවා මේ පනත කෙටුම්පත අපි කෙටුම්පත් කරන්න ආරම්භ කරේ 2015 වර්ෂයේ යහපාලන ආණ්ඩුව ආරම්භයේදීමයි 2018 දී ප්‍රතිතස්ත පනතක් පාර්ලිමේන්තුව ඉදිරිපත් කරනු ලැබුවා නමුත් 2019 පාස්කු ප්‍රහාරයත් එක්ක පවතින ත්‍රස්තවාදී පනත ක්‍රියාත්මක කිරීමේ අවශ්‍යතාවය ඒ ආණ්ඩුවට තිබුණා ඒක නිසා මෙය අලුත් පනතක් විදිහට ගෙනීම යම් කිසි ආකාරයකට ප්‍රමාද වුණා මේ වන විට අපි අලුතෙන් ප්‍රතිත්‍රස්ත පනතක් කෙටුම්පත් කරලා පාර්ලිමේන්තුවට ඉදිරිපත් කරලා තියෙන්නේ පළවෙනි වර කියවීමට නියමිතව තිබුණේ අප්‍රේල් මාසේ 4 වෙනිදා අප්‍රේල් මාසේ 6 වෙනිදා පටන් සති 3ක කාලයක් තියෙනවා ශ්‍රේෂ්ඨාධිකරණ නිවාඩු කාලය ඒ වගේම නීතිඥවරුන්ටත් එම කාල සීමාව නිවාඩු කාලයක් ඒක නිසා අප්‍රේල් 4 වෙනි දින එය ඉදිරිපත් කරා නම් ඒ අභියෝගයට ලක් කරන පාර්ශවකරුවන්ට සිද්ධ වෙනවා අප්‍රේල් 18 වෙනි දිනට ප්‍රථම ශ්‍රේෂ්ඨාධිකරණයට පෙස්සන් ඉදිරිපත් කරන්න කලින් තිබුණ විදිහට නම් දින 7යි නමුත් 21 වෙනි සංශෝධන යටතේ අපි ඒ කාල සීමාව දින 14 දක්වා දීර්ඝ කරා. ඒ අනුව බොහෝ නීතිඥවරුන් විපක්ෂයේ කණ්ඩායම් සහ සමාජ ක්‍රියාකාරීන්ගෙන් ඉල්ලීමක් ආවා. මෙය සිංහල අවුරුදු ඒ වගේම අධිකරණයේ නිවාඩු කාල සීමාව තුළ ඉදිරිපත් කරන්නේ නැතුව ඒගොල්ලන්ට ප්‍රමාණවත් කාලයක් ලබා ගන්න අධ්‍යයනය කරන්න අවශ්‍ය නම් පිස්සම් ඉදිරිපත් කරන්න ඒ අනුව මම තීරණය කරා ඊට අවස්ථාවක් ලබා දීලා අප්‍රේල් මාසයේ අග සතියේ හෝ මැයි මාසයේ මුල් සතියේ ඒ පාර්ලිමේන්තුවට ඉදිරිපත් කරන්න ඊට අමතරව විපක්ෂෙන් ඉල්ලීමක් කරා පාර්ලිමේන්තුවේ පළවන වර කියවීමට ප්‍රථම ඔවුන්ට මේ පිළිබඳව සාකච්ඡා කරන්න ඕන කියලා ඒක නිසා අප්‍රේල් 25 වෙනිදා ආංශික කාරක සභාවේදී මේ සාකච්ඡා කරන්නටත් මම අවස්ථාව ලබා දීලා තියෙනවා. කොහොමද මේ සම්බන්ධව විවිධ පක්ෂ විවිධ මත ඉදිරිපත් කරන ජනතා විමුක්තියේ අදහස් වෙලා තියෙන මේ සම්බන්ධව පනත කෙටුම්පතගෙන මොකක්ද දන්න මාතේ? ඒක නම් දන්නේ නැහැ. එහෙම මතයක් අපිට එවලා නැහැ කවුරු ඒ ජනතා විමුක්ති පෙරමුණේ. හැමතිස්සෙම මේකට දැඩි ලෙස දැන් විරෝධය දක්වන වෘත්තීය සමිති සිවිල් සංවිධාන ඒගොල්ල කරුණු ප්‍රධාන වශයෙන් ඒගොල්ල ඉදිරිපත් කරන්නේ එක කරුණක් ඒ කරුණ තමයි මේ පනත මගින් වෘත්තීය සමිති ක්‍රියාකාරකම් මාධ්‍ය ක්‍රියාකාරකම් වළක්වන්න නැත්නම් මේ පනතට ඇතුල් කරලා ඒගොල්ලන්ට දඬුවම් දෙන්න කටයුතු කරයි කියන බිය හැබැයි පනතේ දෙවන වගන්තිය අපි පැහැදිලිව සඳහන් කරනවා මේ පනත අදාළවන්නේ කාටද කියලා. එතකොට පනතේ තුන්වෙනි වගන්තියෙන් අපි කියනවා ත්‍රස්තවාදී ක්‍රියාකාරකම් කියන්නේ මොනවද කියලා. එතකොට ඒ අනුව ඒ සමාජ ක්‍රියාකාරීන්ට සහ වෘත්ති සමිතීන්ට තමන්ගේ කටයුතු සිදු කිරීම සඳහා මේ පනතෙන් බාධාවක් නැහැ. මේ ඇවිල්ලා පාර්ලිමේන්තු සාමාන්‍ය නීතියක් සාමාන්‍ය පනතක්. මිනිස් ජනතාවගේ අයිතිවාසිකම් පිළිබඳව තිබෙන්නේ සහතිකයක් දීලා තියෙන ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ. එතකොට රටේ සාමාන්‍ය නීති සියල්ල අර්ථ නිරූපණය කළ යුත්තේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව නැමැති මුඛ්‍ය නීතියට යටත්ව. ඉතින් ඒක නිසා එහෙම ගැටුමක් ඇති වෙන්න හේතුවක් නැහැ. හැබැයි ඒත් හරි යම් පාර්ශවයක් ගිහිල්ලා අධිකරණයේ අභියෝගයට ලක් කරලා පෙන්නනවා නම් මෙන්න මේ අහවල් වගන්ති මූලික අයිතිවාසිකම් එක ගැටෙනවා කියලා ශ්‍රේෂ්ඨාධිකරණයේ සාධාරණ තීන්දුවක් දේවි. එහෙම සාධාරණ තීන්දුවක් දුන්නම අපි ඒ තීන්දුවට අනුකූලව කටයුතු කරනවා. ඔය චෝදනා කරන්නේ මේක මේ ජනාධිපතිවරයාට තමන්ට අවශ්‍ය පරිදි මේක නිර්වචනය කිරීමේ හැකියාව තියෙන නිසා ඕනම දෙයක් ඒක ඒ විදිහට නිර්වචනය කරන්න පුළුවන් කියන කාරණේ තමයි චෝදනා කරන්නේ. ඔව් සමහරු කියනවා මම දැක්කා මේ පනත හරහා ජනාධිපතිට
ඒකාධිපතියෙක් විදිහට කටයුතු කරන්න පහසුකම් ලැබෙනවා කියලා. දැනට තියෙන ත්‍රස්තවාදයේ වැළැක්වීමේ පනත යටතේ රැඳවීම නියෝග නිකුත් කිරීම දිගු කිරීම පිළිබඳව පූර්ණ බලය තියෙන ජනාධිපතිතුමාට. එතකොට අපි අලුත් පනතින් ජනාධිපතිතුමාට තිබුණු ඒ සියලු බලතල ඉවත් කරලා පොලිසියට සහ මහේස්ත්‍රාත් අධිකරණයේ අධීක්ෂණයට ලක් කරලා තියෙනවා. ඒතර ජනාධිපතිතුමාගේ සියලු බලතල ඉවත් කරපුවාම ඒකාධිපතියෙක් වෙනවයි කියන එක මට දන්නේ නැහැ කොහොමද වෙන්නේ කියලා. දැන් එතෙන්ද කියනවා මේ නියෝජ්‍ය පොලිස්පතිවරුන්ට බලය බෙදිලා යනවා කියලා කිහිප දෙනෙක් අහනවා. ඒතර මේක බහනක නැද්ද? බලය එහෙම බෙදිලා යamak නෙවෙයි. යම් කිසි බල ප්‍රදේශයක අපරාධයක් වුණාම ඒ පළාත බාර නියෝජ්‍ය පොලිස්පතිවරයා ඇරෙන්න කවුද ඉන්නේ වගකීම ගන්න? දැන් ඉතින් පළාතේ අපරාධයක් වුණාම මිනිමැරුමක් වුණාම වෙනත් අපරාධයක් වුණාම පොලිසිය තමයි ක්‍රියාත්මක වෙන්න ඕනේ. වෙනම මේ බලය ක්‍රියාත්මක කරන්න තව අධිකාරියක් හදන්න බෑනේ. එහෙම ලෝකෙ කිසි රටක් හදලා නැහැනේ. ඒ නිසා මෙතෙන්දී අපිට තීරුම් ගන්න ඕන තියෙන තීරුම් ගත යුතුව තිබෙන එක කාරණේයි. ඒ කාරණය නැත්නම් ඒ මූලධර්මය මත තමයි ලෝකේ ඕනෑම රටක් ත්‍රස්තවාදයේ වැළැක්වීමේ අනපනත් හදලා සම්මත කරලා ක්‍රියාත්මක කරගෙන යන්නේ. ඒක තමයි එක පැත්තකින් තියෙනවා රජයේ වගකීම. අනිත් පැත්තෙන් තියෙනවා ජනතාවගේ අයිතිවාසිකම්. රජයේ වගකීම කියලා කියන්නේ රටේ ජනතාවගේ ජීවිත සහ දේපල ආරක්ෂා කිරීම. එක්සත් ජාතීන්ගේ ප්‍රඥප්තියෙත් මුලින්ම තියෙන වගකීමක් ඒක. ඒක කරන්න බැරි නම් රජයකට රාජ්‍යයකට ආණ්ඩුවක් ඕනේ නැහැ. අනිත් පැත්තෙන් රජයේ වගකීමක් තියෙනවා ජනතාවගේ මූලික අයිතිවාසිකම් ආරක්ෂා කරන්න. ඉතින් මේ කොටස් දෙක තරාදියට දාලා බැලන්ස් කරලා නීතිය හදන එක තුලනය කිරීම තමයි මේ පනත් හදනකොට අනුගමනය කරන්න තියෙන එකම ප්‍රතිපත්තිය. ඉතින් අද සංසන්දනාත්මකව බැලුවොත් එම ඇමරිකාවේ තියෙන ත්‍රස්ත විරෝධී පනත් එම ගත්තම අපේ තියෙන පනත් වලට වඩා ඉතා අතිභයානකයි. අද දිනේදී උත්ති සමිතිත් එක්ක උතුමා සාකච්ඡා කරා. පුත්තිය සමිතිත් එක්ක සාකච්ඡා එකමුතුවක් එක්ක සාකච්ඡා කරා, සාධාරණ සමාජයෙන් ආපු විද්වතුන් එක්ක සාකච්ඡා කරා, තවත් අද දිනේදී තවත් සාකච්ඡා මාලාවක් තියෙනවා. ඕන කෙනෙකුට අවස්ථාව මන් දීලා තියෙනවා ඇවිල්ලා සාකච්ඡා කරන්න. සියලුම දෙනාගේ තියෙන්නේ, කියන්නේ මේ පිළිබඳව සැකයක් තියෙන අයගේ තියෙන එකම කාරණයක්, ඒ කාරණය තමයි පොලිසිය මේ බලය අවභාවිතා කරයිද නැද්ද කියන කාරණය. එතකොට ඒ සම්බන්ධව අපි දැනටමත් විධිවිධාන යොදලා තියෙනවා. දින 14කට වතාවක් මහේස්ත්‍රාත් අධිකරණයට ඉදිරිපත් කරන්න ඕන. මහේස්ත්‍රාත් අධිකරණයට බලය තිබෙනවා ඕනෑම වෙලාවක මේ වගේ සැකකාරී අධිකරණ වෛද්‍ය නිලධාරිවරයා වෙත ඉදිරිපත් කරන්න. ඊට අමතරව මානව හිමිකම් සංවිධානයට අවසර දීලා තියෙනවා ඕනම සැකකාරී ඉන්න තැනක ගිහිල්ලා ඒ පිළිබඳව කරුණු සොයලා බලලා නිරීක්ෂණය කරන්න. ඔය වෘත්තීය සමිති ක්‍රියාකාරීන් කියලා කියන කණ්ඩායම් සහ ජනතා ක්‍රියාකාරීන් කියන කණ්ඩායම් මේ රටේ එක සංඛ්‍යාත්මකව බැලුවොත් 1%ක්වත් නැහැ ජනගහනේ. මේක අපි අහන්න ඕනේ 99%ක් වෙන ජනතාවගෙන්. ජනතාවට ජනතාවගේ ජීවිත ආරක්ෂා කර ගැනීම පිණිස නීතියක් ඕනද නැද්ද කියලා එහුණු ජනතාව උත්තර දෙයි. ඔබට මතක ඇති 2019 අපි 2015 ජනවාරි 8 ආණ්ඩුව පිහිටෙව්වට පස්සේ 2019 අප්‍රේල් වෙනකන් කිසිම කෙනෙක් ත්‍රස්තවාදයේ වැළැක්වීමේ පනතේ යටතේ අත්අඩංගුවට ගත්තේ නැහැ. 2019 පාස්කු ප්‍රහාරය සිද්ධ වුණාම ඒ ක්‍රියාත්මක වුණා. ඒ ක්‍රියාත්මක නොවුණ නම් තව මිනිස්සු දසදහස් ගාණක් මැරිලා ලේවිලක් බවට මේ රට පත් වෙනවා. ඒක වළක්ව ගත්තා ඒ පනත තිබුණ නිසා. ඒ පනතට තිබුණ චෝදනාව මේ රැඳවුන් නියෝගනිකුත් කරන්නේ ජනාධිපතිනේ. ඉතින් ජනාධිපති පත් කරන්නේ මේ දේශපාලනිකවනේ. ජනාධිපතිට දේශපාලනයක් තියෙනවනේ. ඉතින් මේක ජනාධිපති මේ බලය පාවිච්චි කරනකොට දේශපාලනීකරණය වෙනවා, දේශපාලන පලිගැනීම් වෙනවා කියලා චෝදනාව තමයි තිබුණේ.
ඉතින් අපි ඒක එතුමගෙන් ඉවත් කරලි වල දැන් දීලා තියෙනවා නීති ක්‍රියාත්මක කරන ආයතන වලට. දැන් මේ මේක මේ ජාතියක් වශයෙන් විරෝධතාවල් මතුවලා තියෙනවා නේද මේ පනත සම්බන්ධ. සහ තුමා මේ GSP plus එකට මේකට යම් බාධාක් GSP plus එක කොහොමත් අපිට නැතුවනේ තිබුණේ 2011 ඉඳලා. අපි 2015 යහපාලන ආණ්ඩුව පිහිටෙව්වට පස්සේ මානව හිමිකම් කොමිසමත් එක්ක සාකච්ඡා කරලා මේ රටේ නීති ප්‍රතිසංස්කරණ විශාල වශයෙන් සිද්ධ කරලා තමයි GSP සහනේ 2016 ලබා ගත්තේ. යුරෝපා සංගමයට මාළු අපනයනය කිරීම තහනම් කරලා තිබුණා. අපි ඒ අයිතියත් ලබා ගත්තා. ඉතින් ඒ සඳහා අපේ රටේ අවශ්‍ය නීති ප්‍රතිසංස්කරණ කරා. IMF එකේ තිබුණ කොන්දේසි අපේ රටේ දූෂණ විරෝධී පනත් ගේන්න ඕන, ප්‍රතිත්‍රස්ත පනතට සංශෝධන හෝ වෙනස්කම් කරන්නට ඕන. ඉතින් ඒවා අපි කරලා තියෙනවා. හැබැයි එකක් මතක තියාගන්න ඕන, මේ සමහරු කිව්වට මේක රාජ්‍යාත්‍යන්තර මූල්‍ය අරමුදලේ අවශ්‍යතාවයන්ට අනුව අපි කටයුතු කරන එකුවට 2015 තමයි මේ 52 අපි ගැටුම්පත් කරන්න ආරම්භ කරේ. ඒ වෙලায় මට ඝන දෙවි නුවණ පහළ වෙලා තිබුණේ නැහැ 2022 අපි IMF එකට යනවායි කියලා. ඒ වගේ දේවල් තමයි දැන් අගරස්ගුරු හිම්පාණන් මේ මාධ්‍යම ප්‍රකාශ කරලා දැන් දින දෙකකට කලින් මේකට අපි එකඟ නැහැ කතෝලික සභාව විදියට උන් මේක ප්‍රතික්ෂේප කරනවා කියලා. ඔබතුමාට ඒ පිළිබඳ දැනුවත් මාධ්‍යෙන් මම දැක්ක හැම ප්‍රකාශ කරනවා. අපිට තියෙන මට තියෙන ගැටලුව තමයි මේ විවේචන ඉදිරිපත් කරනකොට පැහැදිලිව කියනවා නම් මේ අහවල් වගන්තියේ තමයි වෙනස් වෙන්න ඕනේ කියලා යෝජනාවක් එක්ක. එතකොට අපිට තේරෙනවා මේක සත්භාවයෙන් කරන එකක් කියලා. එහෙම නැතුව අර චෝදනා කරන්නම් වාලේ නැත්තම් දේශපාලනික අරමුණු ඇතුව විවේචනය කරනවා නම් ඒක වෙනත් කාරණයක්. මම හිතන්නේ අපි කාටත් තියෙන වගකීම මේ රටේ ජනතාවගේ ජීවිත දේපල, ඒ වගේම රටේ භෞමික අඛණ්ඩතාවය, ස්වෛරීභාවය මේවා ආරක්ෂා කරන්න ඕන. අද මම මේ පුටුවේ හිටියට හෙට සාමාන්‍ය පුරවැසියෙක් විදියට මම මේ රටේ ජීවත් වෙනකොට ඒ නීතිය එදාටත් අපිට ගැළපෙන එකක් වෙන්න ඕන. ඒක ගැන ඒ විදියට හිතලා තමයි අපි නීති හදන්නේ. පෙන්නන්න පහර මරු ප්‍රහාර කොතනද තියෙන්නේ කියලා පෙන්නනවා නම් අපි ඒක සූදානන්නේ. ඒකනේ අපි කිව්වෙ ඉතින් ශ්‍රේෂ්ඨාධිකරණනේ හොඳම තැන. මං කොච්චර හොඳ උත්තරයක් දුන්නත් ජනතාව පිළිගන්නේ නැහනේ. කියන්නේ ජනතාව බහුතරයක් පිළිගන්න බා මං දන්නේ. ඔය දේශපාලන මතවාදීන් පිළිගන්නේ නැහනේ, කුහකවාදී ඒ පිළිගන්නේත් නැහැ. ඉතින් ඒක මම දෙන්න ඕන නැහැ. අපි දැන් දොර විවෘත කරලා දීලා තියෙනවා ශ්‍රේෂ්ඨාධිකරණට යන. දැන් කාලෙ දික් කරලා දුන්නා. ඉතින් ගිහිල්ලා එතනින් හදාගෙන ආපුවාම එතකොට මරු පහර ඉවත් වෙනවනේ. අපි මැයි මාසය තුල තමයි බලාපොරොත්තු වෙන්නේ. ජාත්‍යන්තර වශයෙන් තාම අපිට කිසි විරෝධතාවයක් ඉදිරිපත් කළ නැහැ කවුරුවත්. මොකද ජාත්‍යන්තර වශයෙන් අපි ආපු එකඟතාවය තමයි මේ වර්තමානයේ තියෙන ත්‍රස්තවාදයේ වැළැක්වීමේ පනතේ දුර්වලකම් ඉවත් කරලා ඒක හරි විදියට සංශෝධනය කරන්න, නැත්නම් ඒක ඉවත් කරලා අද කාලයට ගැලපෙන අයිතිවාසිකම් රැකෙන අලුත් ත්‍රස්ත විරෝධී පනතක් ගේන්න. ඉතින් අපි මේ දෙවැනි විකල්පය තෝරගත්තා. මොකද මේක වඩාත් ප්‍රජාතන්ත්‍රවාදී කියලා පැහැදිලි වෙන නිසා. අමතක මේක සරල බහුතරයකින් සම්මත කර ගැනීමට හැකියාව තියෙනවද පාර්ලිමේන්තුවේ, නැත්නම් තුනින් දෙකක් අවශ්‍යද කොහොමද? අපි සරල බහුතරයකින් තමයි සම්මත කරගන්න කටයුතු කරන්නේ. හැබැයි ශ්‍රේෂ්ඨාධිකරණයට බලය තියෙනවා කියන්න සරල බහුතරයකින් සංශෝධනය කරනවා නම් යම් වගන්තියක් ආණ්ඩු ක්‍රම ගත්තාට පටහැනි නිසා ඒක ඉවත් කරන්න කියලා ඒකත් එක්ක සම්මත කරගන්න ඕන නම් 3-2 සහිතව ජනමත විචාරණයකට යන්න කියන්න කියලා බලය තියෙනවා ශ්‍රේෂ්ඨාධිකරණයට. ඉතින් ශ්‍රේෂ්ඨාධිකරණයේ තීන්දුව එනකන් අපිට පිළිබඳව තීන්දුවක් ගන්න බෑ. ඒකට අනුගතව තමයි කටයුතු කරන්නේ. ආණ්ඩුවේ උත්සාහයේ දිනවීමනේ මේ 3-2 ගන්න ඕනොත් 3-2 මේක ආණ්ඩුව දිනවන කරා අපිට කිසිම උවමනාවක් නැහැ. ආණ්ඩුව දිනවන්න අපිට උවමනා තියෙන්නේ මේ රටේ ජනතාව දිනවන්න. ඒතර ජනතාව දිනවන්න නම් ජනතාවගේ ජීවිත ආරක්ෂා කරන නීති පද්ධතිය රටේ තියෙන්න ඕනේ. එතකොට ජනතා මතයට අනුව මහජන නියෝජිතවරු කටයුතු කරනවද නැද්ද කියලා තීන්දුව කරන එක මහජන නියෝජිතයන්ගේ අයිතිවාසිකමක්. මට කාටවත් බල කරන්න බෑ මේකට ඡන්දෙ දෙන්න කියලාවත් එපැයි කියලා. ඒක නම් ඉතින් අපි 21 වෙනි සංශෝධනයෙන්
මැතිවරණ කොමිසම සම්පූර්ණයෙන් ස්වාධීන කරලා තියෙනවා. ඒගොල්ලන්ට ඒ පිළිබඳව සියලු තීන්දු තීරණ ගන්න අයිතිය තියෙනවා. අපිට මැදිහත්වීමේ බලයක් නැහැ. එහෙම මැදිහත්වෙන උමනාකුත් නැහැ. ඒගොල්ලන්ගේ ගැටලුව තියෙනවා මුදල් අමාත්‍යාංශයත් එක්ක. අපි පුළුවන් තරම් උත්සාහ දරනවා මැදිහත් වෙන්න ඒ මුදල් ප්‍රශ්නය निराකරණය කරලා දෙන්න. ලක් දෙරණ පුවතකට එහා ගිය රටගෙන කැක්කුමක්.